මිනිස්සුන්ට වඩා ආකර්ෂණීය වෙන්න සරල ටිප්ස් හතක්. ලස්සන කියන්නේ මුහුණ විතරක් නෙවෙයි. සමහර මිනිස්සු කාමරයකට ඇතුළු වුණු ගමන් අපේ අවධානය එයාලා දිහාට යනවා. ඒ ඇයි? මෙන්න ඒ රහස් කිහිපයක්. ටිප් 1. කතා කරනවට වඩා අහන්න ඉගෙන ගන්න. මිනිස්සු Tamanට ඇහුම්කන් දෙන අයට කැමතියි. ටිප් 2. හැම වෙලේම පැමිණිලි කරන්න එපා. පොසිටිව් එනර්ජි තියෙන මිනිස්සු හැමෝම ආකර්ෂණීය කරනවා. ටිප් 3. අයි කොන්ටැක්ට් තියාගන්න. විශ්වාසයෙන් බලන කෙනෙක් හැමදාම කැපී පේනවා. ටිප් 4. ඔයාගේ ශරීර ඉරියව්ව ගැන සැලකිලිමත් වෙන්න. කෙලින් ඉන්න. ඔළුව පහත් කරගෙන ජීවත් වෙන්න එපා. 5. අනිත් අයව පහත් කරලා ඔයාව උසස් කරන්න උත්සාහ කරන්න එපා. ගරු කිරීම ආකර්ෂණීය ගුණයක්. 6. නිතර ඉගෙන ගන්න. දැනුම තියෙන කෙනෙක් හැමදාම වටිනාකමක් තියෙනවා. 7. ඔයා නොවන කෙනෙක් වෙන්න උත්සාහ කරන්න එපා. ලෝකේ ආකර්ෂණීයම දෙය තමයි අව්‍යාජත්වය. මතක තියාගන්න. මිනිස්සුන්ට මතක හිටින්නේ ඔයාගේ මුහුණ නෙවෙයි. ඔයා ළඟ හිටපු වෙලාවේ එයාලට දැනුණු හැඟීමයි. මේ වීඩියෝව ඔබට වටිනාකමක් දුන්නා නම් ලයික් කරන්න, කොමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් වෙලා අපිත් එක්ක දිගටම ඉන්න.